Niggas in my grill tryna phase me. Hello friends, ඉතින් අද අපි යන්න යන්නේ මේ ඇසළ එකට දන්සල් ගිහිල්ලා අද පන්සලුත් යනවා. ඉතින් අද අපි ගමේ පන්සලට තමයි යන්නේ. ඉතින් ඉස්සරවෙලා අපි දෙකට තමයි ගෙදරින් පිටත් වෙන්නේ. මං හිතුවා ව්ලොග් එකක් කරන්න ඕනේ කියලා. ඉතින් එහෙම තමයි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, දැන් ඔය උඩට යන ගමන් ඉන්නේ. මට මේ වීඩියෝ එකේ ඩබ් කරන්න වෙයි. අනික අද අපිට මං අද පන්සල් යනවා. ඒ වුණාට වීඩියෝ එකට ගන්න බැරි වුණා. මේ අනිද්දා යනවා අපි 31 යනවා පන්සල්. දැන් ඔය යන ගමන් තමයි ඉන්නේ. හැමදාම වගේ ඉස්සරහින් යන්නේ අපේ අම්මා තමයි. මං ඔයාලට පෙන්නන්නම් අපේ පැත්තේ හයිවේ එකකුත් හදනවා. අර හයිවේ එකක් හදන්නේ. ඒක දැන් කහපත්තල පැත්තෙන් යනවා. ඔය බලන්න. අපිට ඉස්සරහින් දන්සලක් තියෙනවා. බත් දන්සලක්. අපි බත් කෑවා. දැන් එහෙම දුන්න පැණි කුහුල්. දැන් ඒව කන ගමන් ඉන්නේ. ඒ අවුව අස්සේ එහාට රොඩ්ඩකුත් ගියා ෆ්‍රෙන්ඩ්. අනික වැඩිය දන්සල් සෙට් වුණේ නෑ. දෙකක් විතර කොහෙද සෙට් වුණේ. ඒ අපිට දන්සල් නෑනේ. මං ඔය මාතුගම පැත්තෙන් පොල් අයිස් එකක් කනවා. මට නම් ඒක සෙට් නෑ ඔය කෑවට. අපිට සුප් දන්සලක් හම්බුණා. දැන් ඔය සුප් දන්සල බීලා යන ගමන් තමයි ඉන්නේ ගෙදර. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මේ අද 31 වෙනිදා මේ මං දැන් හවස් වෙලා තියෙන්නේ. ප්ලේන් ටිකක් එහෙම බීලා කිරි ටොපියකුත් එක්ක දැන් පන්සල් යන්න තමයි යන්නේ. දැන් ඉතින් බැලුවා මොකක්ද අදින්නේ කියලා අර්මාරිය ගැන පොඩ්ඩක් ගණන් ගන්න. කොල්ල ගැම්මට පන්සල් යන්න ලෑස්ති වුණා. ඉතින් ඔය ස්පීඩ් දාලා තියෙන්නේ පොඩ්ඩක් වෙලා ගියා. සෙන් පාරක් එහෙම ගහලා. ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අද 31 වෙනිදා. ඉතින් අද ඊයේ අපි ගියා පන්සල්. ඊයේ මේ පොය හින්දා ඔය ගන්න බැරි වුණා වීඩියෝ එකක්. මේ ඉතින් මේ අද 31 අපේ මේ පන්සලේ තියෙන මේ මොකද්ද අපායක් තියෙනවා, සල්පිලක් තියෙනවා. ඉතින් දැන් ඒකට යන්න තමයි යන්නේ. එහෙනම් අපි පන්සලෙන් සෙට් වෙමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, පන්සලේ පොල් තෙල් පහන එහෙම දල්වලා වැඩ ආරම්භ කරලා නැටුම් එහෙම නටලා දැන් ෆ්‍රෙන්ඩ්ස් ඔය අපායට යන්න පොලිමේ ඉන්නේ ඈ. මේ ටිකට් එක නම් 100යි. දැන් ඔන්න ඇතුළට යනවා ඈ. ඔයාට නම් බය වෙන්නේ නෑ. අඩෝ හිනා වෙන්න, හිනා වෙන්න. එන්න බෑ. පාලයන් මාව යන්න. අනේ කෑ ගහන්න. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, ඊයේ සල්පිලටත් ගිහිල්ලා එද්දි මේ රෑ වුණා. මේ එහෙම වුණා. ඉතින් වැස්සකුත් වැස්සා මට වීඩියෝ එක ඉතුරු කෑල්ල ගන්න බැරි වුණා. ඉතින් අද ඇවිල්ලා පළවෙනිදා මේ ඉතින් අදට ව්ලොග් එක ඉවරයි. මං හිතනවා ඔයාලා ව්ලොග් එක එන්ජොයි කරන්න කියලා. එහෙනම් වීඩියෝ එකේ දැක්ක දේවල් කියන්න තියෙන දේවල් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්නම් මම ඇසළ ව්ලොග්.